චිචිසගේ ව්‍යාපෘතිය අධීක්ෂණය කුරුණෑගල දිස්ත්‍රික්කයේ ජනතාව අතර ලොකු කලකිරීම් තත්ත්වයක් වර්ධනය වෙලාලු සෑහෙන පිරිසක් රට දාලා යන්න පාස්පෝර්ට් පෝලිම් වල ඉන්නවලු ඇයිද යන්නේ කුරුණෑගල ජනතාවට මේ වගේ අභාවාසක අත්දැකීමක් උරුම වුනේ මොන්රවිල මේ ගැන කල්පනා කරා මොන්රවිල්ට දැනෙන විදිහට ඕකට හේතු කිහිපයක් තියෙන්න පුළුවන් එක්කෝ ජනතාව අප්පච්චි ගැන කලකිරිලා නැත්නම් ෂුවර් එකටම ජොනිය ගැන කලකිරිලා එහෙමත් නැත්නම් දයාසිරි බතික් ඇමතිකම දාලා මහා ඇමතිකමට තරම් කරනවා කිව්වා හින්දාත් වෙන්න පුළුවන් ආ සමහර විට චිචි බේබි දේශපාලනයට එන්නේ නැහැ කියපු හින්දා වෙන්නත් පුළුවන් මොකද කට්ටිය හිතාගෙන හිටියේ ඊළඟ මහා ඇමති චිචි කියලානේ එතුමාගේ යුග මෙහෙවර අහිමි වීමේ වේදනාව හින්දාවත්ද කෝකටත් මේ වගේ සංකීර්ණ ප්‍රශ්නයකදී මොනරවිලගේ උපකල්පන මත විතරක් තීන්දුව తీරන ගන්න හොඳ නැහැ භූමියට බහැලා බලන්න ඕනේ මොන්රවිල කෙලින්ම කුරුණෑගල ජනතාව අතරට ගියා ගිහින් ඉස්සෙල්ලාම ඇහුවේ අප්පච්චි ගැන පව් අගමැති වෙලා පාඩුවේ පිනක් දහමක් කරගෙන ඉන්න අප්පච්චිට කවුරුත් මුකුත් කියන්නේ නැහැ දිගටම පින් අතේ වැඩවල ඉන්න කියලා තමයි ජනතාව ඉල්ලන්නේ ඊළඟට මොන්රවිල ඇහුවේ ජොනි ගැන කුරුණෑගල මිනිස්සු කියන්නේ ජොනිගෙන් ඔයිට වැඩිය දෙයක් බලාපොරොත්තු වෙන්න බෑලු මිනිහත් උපරිමයටම ඇවිත්ලු මිනිහට මොලයක් බද්ධ කළත් වැඩක් නෑලු ඊට වඩා හොඳයිලු තව කකුල් දෙකක් බද්ධ කරන එක චිචි තරඟ කරන්නේ නැති එකද ප්‍රශ්න කියලා මොන්රවිල ඇහුවා කට්ටිය hina වෙලා කියනවා චිචි තරඟ කරන්නේ නැත්තේ දයාසිරිට බයලු කට්ටිය දයාසිරිට උඩදී ගහන ගේම දයාසිරි මහ පොළොවේදී ගන්නලු හදන්නේ චිචි ඒකට බයේ හැංගිලාලු මිනිසුනම් කියන්නේ රාජපක්ෂලා ඊළඟ ඡන්දෙට ඇමරිකාවෙන් හරි චීනෙන් හරි ඉන්දියාවෙන් හරි ඉදිරිපත් වෙයි ශ්‍රී ලංකාවේ මොන දිස්ත්‍රික්කෙන් ඉදිරිපත් වුණත් පරදිනවා කියලා මොන්රවිල්ටත් හද වුණා ඒක නෙවෙයි උඹලා කලකිරිලා ඉන්නේ මොකද කියපල්ලා කියලා මොන්රවිල ටිකක් සැර වුණා චිචි දේශපාලනට ආවේ නැති වුණාට ව්‍යාප්ෘති අධීක්ෂණයට දිගටම කුරුණෑගල එනවලු ඒකලු අප්සෙට් එක මිනිසු කියන්නේ ඔය පවුලේ කෙනෙක් ව්‍යාපෘති අධීක්ෂණය කරනවා නම් කුරුණෑගල ජනතාවට ගන්න දෙයක් ඉතුරු වෙන්නේ නෑලු මතකද හනවා සුනාමි අර මුදලටයි කොරෝනා අර මුදලටයි වෙච්ච දේ ඒ වගේම අර රොකට් එක කුරුණෑගල ව්‍යාපෘති වලට රොකට් එකට වුණ දෙයම වුණොත් මොකද කරන්නේ ආනවා මොනරවිලටත් කට උත්තර නෑ මොනරවිලත් ආපහු හැරුණා මම මොනරවිල